Hi guys, Travel with Sudha YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට ගෙනාවා චූටි ගැජමැටික්ස් එකක් අපේ වීඩියෝ කරගැනීමේ පහසුව සඳහා. DJI Osmo Mobile 3 Combo Pack එක. මේකේ පොඩි විස්තරයක් කරන්නම් කරලා ඉවරලා අපි මේක අරලා බලමු කොහොමද කියලා. ඒතුළ මම තාම දැනගන්නේ විස්තරේ කොහොමද කියලා. මේකේ තියෙනවා මෙයාලා අපිට දෙනවා කියලා තියෙනවා Osmo Mobile 3 Combo Pack Osmo Mobile 3 කියලා විතරයි සඳහන් වෙලා තියෙන්නේ. එක රටවල් වල අපලෝඩ් එක තමයි තියෙන්නේ. මෙතන තියෙන අවශ්‍ය දේවල් Osmo Mobile 3 කියන එක තියෙන මේක අපිට හම්බෙනවා. ඒත් එක්කම මේකත් එක්ක Osmo carrying case එක හම්බෙනවා. ඒක මේක අරගෙන යන්න අපිට පොඩි බෑග් එකක් වගේ දෙයක් හම්බෙනවා. ඒ වගේම Osmo grip tripod එක හම්බෙනවා. ඒ කියන්නේ මේ tripod මෙතන මේක අපිට හිතවල තියෙන tripod එකක් හම්බෙනවා. ඒ kit එකෙන් power cable එක, ඒ වගේම storage pouch එකක් හම්බෙනවා. තවත් ස්ටෙප් කියලා එකක් හම්බෙනවා. ඒක නම් මම හරියට දැන් මේ කරලා බලමු අපි මොකද්ද තිබෙ තියෙන්නේ කියලා. අපි දැන් ඕපන් කරන්න තමයි යන්නේ. ඒ විදිහට මට හම්බුණා පොඩි පිළියක්. ලොජොස් තිනා කියන බ්‍රෑන්ඩ් එකේ පිළියක්. බලමු අපි මේකෙන් අපේ Osmo Mobile 3 Combo එක ඕපන් කරලා. මේක කපාලමු. අනික මේක මට කියන්න බැරි වුණා. මේක මට ඒ ගත්ත ෂොප් එකෙන් කිව්වේ අවුරුදු 2ක ගැරන්ටි එකක් හම්බ වෙනවා මේකට. ඒක ඇක්ටිව් වෙන්නේ මේක ඇප් එකක් කරා ඇක්ටිව් වෙනවා. මේක අපි ඔන් කරන දවසේ ඉඳලා අවුරුදු 2ක් සඳහා ගැරන්ටියක් අපිට හම්බ වෙනවා. කපාගන්න අපි කපුගල එන්නට පේන ඇති. දැන් Osmo කිට් එක ඕපන් කර අපි බලමු. වාව් නියමයි. එන බොක්ස් එක පැත්තකින් තියමු. ඉතින් අපි අරලා බලමු. හොඳ පැකින් එකක් තියෙනවා. ඇත්තටම හොඳයි. නියමයි. පොඩි පොකට් එකකුත් තියෙනවා. මොනවා හරි අවශ්‍ය දෙයක් දාගන්න ඕන. බලමු අපි මේකත් අරලා කොහොමද කියලා. ඔන්න තියෙනවා අපේ Osmo Mobile 3 කියන පැක් එක. ඇත්තටම සාර්ථකයි. ටිකක් බරිනුත් වැඩි. බරයි හොඳට අතට දැනෙනවා. ඔයාලට පේන ඇති දැන් ඒක කොහොමද වැඩ කරන්නේ කියලා අපි පස්සේ බලමු. පොඩ්ඩක් හරින එක නම් අපහසු අපහැදිලි. ඇත්තටම ඉරලා ගන්න වෙන විදිහක් පොඩි කාරණයක් නැතියි. ඒ විදිහට තමයි මේක හම්බෙනවා අපිට මැනුවල්ස් ටික Osmo 3 කොහොමද මේක වැඩ කරන්නේ කියන එක මේක තියෙනවා. ඒ වගේම මේක Google එකේ App Store එකේ ඒ දෙකේම තියෙනවා ඇප් එකක්. මෙතන මේ ඇප් එක ගන්න පුළුවන්. මේක අපිට යූස් කරලා Apple එකෙන් නම් ගොඩක්ම ලේසි කැමරා කරනවා. මේක ඔටෝමැටික් වෙනවා ඇප් එක. ඒක ඩවුන්ලෝඩ් කරලා ඒකේ වීඩියෝ එක කොහොමද වෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ මැනුවල්ස් ටික මේක පස්සේ ඔයාලට ඒක තේරුම් ගන්නවා කොහොමද වෙන්නේ කියලා. ඊළඟට යමු අපි මේක අරගෙන යන්න පොඩි
carrying වැඩක් හම්බුනා. මේ තියෙන අර ඉස්සෙල්ලා කිව්ව ස්ටෝරේජ් පෝච් එක මේක ඇත්තටම මාර සොෆ්ට් මාරු එක. අතර මාර විදියට දැනීමක් තියෙන ඇත්තම හොඳයි. ඒක කියන්නේ එයාලගේ බ්‍රෑන්ඩින් එක හොඳටම කරලා තියෙනවා. හොඳ මාතාවෙන්. ඒකේම අපි මේ පැත්තේ බලමු මොනවද ඉන්නේ කියලා. අනේ තියෙන්නේ මම හිතන්නේ ට්‍රයිපෝඩ් එක. ඔව්. ට්‍රයිපෝඩ් එක තියෙනවා. මේක තියන්න මේක එතන කනෙක්ට් මේකට සෙට් කරලා මේ තියෙන එක එහෙම කරන්න පුළුවන්. ස්ටිකර්ස් ටිකක් ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ කොහෙට හරි මේකක් එක. ඊළඟට මම හිතන්නේ මේකේ තියෙන අන්තිම ගැජමැටික්ස් එක බලමු මොකක්ද කියලා. කේබල් එක දෙන්නේ මේක එන්නේ type C port එකක් ඉන්නේ. එච්චරයි. මේක තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් බලමු අපි ඉස්සරහට යූස් කරලා කොහොමද මේකේ මම අයිඩියා එකක් දෙන්නම් කොහොමද විස්තරය කියලා. යූස් කරලා බලමු. යූස් කරලා බලලා ඉවරලා මම ඔයාලට ඊළඟට පොඩි වීඩියෝ එකක් හරි දෙන්නම් කොහොමද මේක සාප්‍රටයිද කොහොමද කියලා. මොකද දැන් මම කරේ අන්බොක්සින් වීඩියෝ එක විතරයි. බලමු අපි ඊළඟ වීඩියෝ එකේ මම ඔයාලට මේක ගැන අයිඩියා එකක් දෙන්නම් මේක කොහොමද වැඩ කරන්නේ. ඒ හැමදේම මම ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී ලබා දෙන්නම්. පොඩ්ඩක් මේක කරේ සෙට් කරලා බැලුවා. මේ විදියට තමයි එන්නේ මේක ට්‍රයිපෝඩ් එක සම්පූර්ණව ආවහම මේක තමයි මට පෙන්වන්න ඕන වෙන ඔයාලට මගේ වීඩියෝ එකෙන්. ඒ වගේම මම ඔයාලට කියනවා මගේ අලුත්ම YouTube channel එක subscribe කරන්න, travel with සුද්දා like කරන්න, comment කරන්න, වීඩියෝ ඉස්සරහට බලන්න. එන්න අපිත් එක්ක යමු අපිත් එක්ක travel කරමු හැමතැනම. අපි පිටරට හැමදේම දන්න විස්තර හැමදේම ඔයාලට අපි දෙන්න ළඟටම. ඒ වගේම කොහොමද ඔයාලා පිටරටකට ආවොත් කොහොමද හැසිරෙන්නේ මොනවද වෙන්නේ කියන දේ අපි උපදෙස් දෙනවා. අපේ Facebook page එක තියෙනවා travel with සුද්දා. like කරන්න, comment කරන්න. Instagram page එක තියෙනවා travel with සුද්දා. follow කරන්න. Thank you very much. අපිත් එක්කම ඉන්න. ඉදිරියේදී ළඟදීම අලුත් වීඩියෝ එකක් එක්ක හම්බෙන්නේ අලුත් travel ගමනකින්. එතකල් සුබ දවසක්.